කොස්තාපල්ලේ ගුඩ්ඩව චෙක් කරන්න වෙලා ගන්න එපා. සර් වෙනස්කම් ප්‍රොමෝෂන් එක පොතට කලින් පිට කවරනේ සර්ලා බලන්නේ. ඒකනේ සර් සර්ලට හරියන්නේ නෑ සර්. සර්ලට හරියන්නේ නෑ. සර් මේ බදු දෙන්නේ. සර් මේ තියෙන්නේ විටමින්. ආ සිගරට් එකක් ගහන්න නෑ කිව්ව එක මෙන්න බීඩි බීඩි ගහන්න බීඩි. මගේ අම්මා පල්ල මම සිගරට් බොන්නේ නෑ සර් අම්මපා. හැබැයි බීඩියක් බොනවා. අර 150ක් නේ. උකුරු කියලා දාන්න. අම්මට කොස්තාපල් චෙක් කරන්න චෙක් කරන්න. තව දැටි බඩු අනිවාර්යයි. සර් මෙන්න බඩු. ප්‍රොමෝෂන් එක. තෙල් සව් කොළ තෙල් සව් කොළ තෙල් සව් කොළ. කඩා. තෙල් සව් කොළ මොකටද දැන් උඹගේ සාක්කුවේ? අගෝස්තුනේ සරුංගල් අලවන්න. මෙච්චර පොඩි කෑල්ලකින් සරුංගල් අලවන්න? යකෝ උඹ හිතුවද අපි ගොන්නෝ කියලා? අලවන්න නෙමෙයි රැලි කපන්න. කොස්තාපල් සැකසහිතයි. චෙක් කරන්න චෙක් කරන්න. යට කලිසම් පාව ගලවන්න. ගලවන්න ගලවන්න ඔක්කොම ගලවන්න. සර් පොතට කලින් පිට කවරේ බලන හින්දා සර්ට කවදාවත් මේක හම්බෙන්නේ නෑ. සර් මුකුත් බඩු නෑ. ඇයි උඹ එහෙම කියන්නේ? දැන් හම්බ වෙන්නේ නැත්තේ ඇයි? සර් මං රස්තියාදු කාර පාටට පේන හින්දා සර් මං කෑල්ල සාක්කුවට දාගත්තේ නෑ සර්. මං කෑල්ල දැම්මේ අරුගේ සාක්කුවට සර්. ඈ ඕම නැවතියා කිරි.